මේ ගොයම මගේ අර කලින් ගොයමට දවස් 10කට පස්සේ තමයි වැපිරුවේ. මේ කොටසට ඇත්තටම මම රසායනික පොහොර තාම වෙනතෙක් බින්දුවක්වත් දාලා නෑ. මම මේකට යෙදුවේ මෙන්න මේ මිරකල් බයෝ ග්‍රීන් කියන දියර පොහොර එක. මේක මම ගත්තේ ගලෙන් මිදුණ ගිෆ්ට් ලංකා එකෙන්. මේක මම ෆෝන් එකෙන් දැකලා තමයි මේක හොඳයිද කියලා බලන්න ඕනේ කියලා අදහසින් තමයි මේකට විතරක් මම මේ යෙදුවේ. අර මේ රසායනික පොහොර යෙදුවට පස්සේ අවසානයේ කහ පාට වෙනවනේ දින ගාන පැන්නාම. දැන් මේකට එහෙම වෙන්නේ නෑ. මේ කොටස මම මේ කියන්නේ අනිත් ටික මම කහ පාට වෙලා තමයි නැවත ඒකට තෙල් ගැහුවට පස්සේ තමයි ඇරුනේ. මේකට මම මුලින්ම යෙදුවේ මෙන්න මේ මිරකල් බයෝ ග්‍රීන් කියන මේ දියර පොහොර එක. ඊට පස්සේ ඉතින් මම දැන් මේ දවස් 13 ඇතුළත මේක තාම කහ පාටම වුණේම නෑ. ලස්සනට වැවිලා ආවා. මීට වැඩි ගොඩාක් පුංචිවට තිබ්බේ මේ ගොයම. දැන් ඒක දවසින් දවසට ඇදිලා එනවා. ඇත්තටම හොඳ තෙල් එකක් මේක. පාවිච්චි කරලා බලන්න. ඔයාලත් මම කියනවට වැඩි මිදලක් යන්නේ නෑනේ. පොඩි කොටසකට පාවිච්චි කරලා බලන්නකෝ මේකේ වෙනස තේරෙයි ඔයාලට. මහන්සිය වගේම බලාපොරොත්තුත් ගොයම එක්කම කහ වෙලාද? පදුරු නොදාන, පණ නැති ගොයම් පැල දකිද්දි හිතට වාරුවක් නැද්ද? තවත් පසුතැවෙන්න එපා. පසට පණ දීලා මූල පද්ධතිය යෝධයෙක් වගේ ශක්තිමත් කරන්න. ගොයම පදුරු දාලා සශ්‍රීක වෙන්න දැන් මඟ පෑදිලා. බොල් වී වලට තිත තියන්න කාලය හරි. දිලීරයි කුමිහානි ඔබේ අස්වැන්න හූරා කනකල් බලා ඉන්න එපා. ඔබේ වගාවට සැබෑ ආරක්ෂාවක් සහ පෝෂණයක් දෙන්න. වියදම අඩු කරගෙන අස්වැන්න දෙගුණ කරන එක දැන් හීනයක් නෙවෙයි. මේක වී වගාවේ නියම විප්ලවය. අනුකරණවලට රැවටිලා ඔබේ මහන්සිය අපතේ යවන්න එපා. ශ්‍රී ලාංකේය අභිමානය Miracle Bio Green. බලයලත් අලෙවි සැල් වලින්ම පමණක් මිලදී ගන්න. අලුත් ගොයම හැදිලා මදිද? පඳුරු දාලා නැද්ද? ගොයම කහ වෙලාද? තාමත් ගොයම් පැල පොඩිද? මේ හේතු නිසා තවත් පසුතැවෙන්න එපා. මූල පද්ධතිය ශක්තිමත් කරගන්න වගේම බොල් වී නැති කරගන්න. ගොයම හොඳින් පඳුරු දාන්න. කෘමි හානිය, ඩිලීර හානිය නැති කරගන්න. අස්වැන්න දෙගුණ කරගන්න. වගා වියදම 80කින් අඩු කරගන්න. ශ්‍රී ලංකාවේ නිෂ්පාදිත වී වගාවේ පෙරළිකාරයා මිරකල් බයෝ ග්‍රීන් ඔබත් අදම භාවිතා කරන්න. අනුකරණවලට නොරැවටෙන්න. දිවයින පුරා බලයලත් අලෙවි සැල් වලින් පමණක්ම මිලදී ගන්න. දැන්ම කතා කරන්න. 075 75 34 34 0.